මේ වීඩියෝ එක හදන්න ඕන හැම ලින්ක් එකක්ම පළවෙනි පින් කමෙන්ට් එකේ තියෙනවා. ඉතින් ඔයාලට එතනින් ඒ ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඒ පළවෙනි පින් කමෙන්ට් එකේ තියෙන Capcut template link කියන එක ක්ලික් කරාම ඔයාව මේ වගේ තැනකට එන්නේ. ඔයා දැන් මේ යටින් තියෙන use template in Capcut කියලා තියෙන එක එකපාරක් ක්ලික් කරා. දැන් ඔයා මේ use template කියන එක එකපාරක් ක්ලික් කරා. හරි. දැන් තියෙන්නේ ඔයාලට ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න. මම දැන් මේ විදිහට එක ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. ඉතින් මේ විදිහට ෆොටෝස් ටික සිලෙක්ට් කරගෙන ඉවරලා ප්‍රිවිව් කියන එක දුන්න ගමන් මේ වගේ තැනකට එන්නේ. දැන් ඔයාලට තියෙන මේ උඩින් තියෙන export කියන එක එකපාරක් ක්ලික් කරන්න. දැන් ඔයා මේ export without watermark කියන එක එකපාරක් ක්ලික් කරා. දැන් ඔයාගේ වීඩියෝ එකත් මේ විදිහට export වෙයි 100%ක් වෙනකම්. ඉතින් 100% වුණ ගමන් ඔයාලට තියෙන්නේ ඔයා open කරන් ඉන්න apps ඔක්කොම close කරලා දාන්න. දැන් අපිට තියෙන්නේ මේකට ඕන song එක add කරගන්න. ඒකට ඔයා Capcut application එක open කරගන්න. new project කියන එක click කරලා දැන් ඔයා හදාගත්ත වීඩියෝ එක උඩින් ඇති. ඔයා ඒක click කරලා add කියන button එක දෙන්න. දැන් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ වීඩියෝ එක අගටම යන්න. අගටම ගියාට පස්සේ ending කොටසේ තියෙනවා ඔයා ඒක click කරලා මේ විදිහට delete කරලා දාන්න. හරි. දැන් අපිට තියෙන්නේ මේ වීඩියෝ එකේ original sound එක අඩු කරගන්න. නැත්නම් මේ template එකට මෙන්න song එක අයින් කරගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මේ මම පෙන්නන තැන ක්ලික් කරපුවම sound එක mute වෙනවා. දැන් අපිට තියෙන්නේ song එක add කරගන්න. මේකට ඕන song එකක් මම පළවෙනි pin comment එකේ දාලා දෙනවා. ඔයාලට එතනින් download කරගන්න පුළුවන්. download කරගෙන ඉවර වෙලා ඔයා මේ audio කියන එක ක්ලික් කරන්න. දැන් මේ sounds කියන එක ක්ලික් කරන්න. දැන් ඔයා මේ පෙන්නන තැන ක්ලික් කරලා from device කියන එක ක්ලික් කරන්න. හරි. දැන් ඔයාලට මෙතනින් අපි download කරගන්න song එක හොයාගන්න බැයි නම් ඔයා මේ search bar එකේ D1 කියලා type කරලා search කරන්න. හරි. ඉතින් ඔය උඩින්ම තියෙන මේ song එක ඔයා මේ නිල් පාට plus ලකුණ ක්ලික් කරලා වීඩියෝ එකට add කරගන්න. හරි. ඉතින් දැන් වීඩියෝ එකේ ඔක්කොම වැඩි ඉවරයි. ඔයාලට තියෙන්නේ උඩින් resolution එකක් තෝරගෙන වීඩියෝ එක export කරගන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු. සුබ දවසක් ඔයගලන්ට.